ලියගන්න ප්‍රධාන මාතෘකාව කලණය. ප්‍රධාන මාතෘකාව කලණය. ප්‍රධාන මාතෘකාව කලණය. ලියන්න මේ යටතේ අංක 1 සීමාව අංක 1 සීමාව අංක 2 අවකලනය අංක 2 අවකලනය අංක 3 අවකලනයේ භාවිත අංක 3 අවකලනයේ භාවිත වරහන් ඇතුලේ ලියා ගන්න ප්‍රායෝගික යෙදීම හා අවකලනයේ යෙදීම යටතේ ලියා ගන්න ප්‍රායෝගික යෙදීම හා වක්‍ර අනුරේඛනය ප්‍රායෝගික යෙදීම හා වක්‍ර අනුරේඛනය ප්‍රායෝගික යෙදීම හා වක්‍ර අනුරේඛනය 4 අනුකලනය 5 අනුකලනයේ යෙදීම් වරහන් ඇතුළේ ලියා ගන්න අනුකලනයේ යෙදීම යටතේ වර්ගඵලය හා පරිමාව හොඳයි ලියාගන්න මාතෘකාව විචල්යන් මාතෘකාවක් ලියාගන්න විචල්යන් මාතෘකාවක් ලියාගන්න විචල්යන් දැන් අපි y සමානයි mx ධන c හරි y සමානයි fx කියලා හරි ගත්තොත් අපි පොළොවල් කාලේ ගත්තානේ මේ වගේ ඉස්පිට ඒකට මෙහෙම ගත්තාම අපි මේ x කියන විචල්‍යෙට කිව්ව නම මොකද්ද x වලට අපි කිව්වා ස්වායත්ත විචල්‍ය කියලා නේ ස්වායත්ත විචල්‍ය කියලා අපි කිව්වා x වලට අපි ස්වායත්ත විචල්‍ය කිව්වා x වලට අපි අගයන් ආදේශ කරාම y වෙනස් වෙද්දී අපි y ට කිව්වා පරාමිතිය මේක මේ ඉන්ඩිපෙන්ඩන්ට් මේක ඩිපෙන්ඩන්ට් වෙනවානේ මේක ඩිපෙන්ඩ් වෙනවා මෙයා මත හරි ඒ වගේ අපි දැන් මේ විචල්‍යයන් කොටස් දෙකකට බෙදනවා අර ඕලල් කාලේ බෙදපු බෙදලිත් ඒ විදිහටම තියෙනවා අපිට ඕනම දෙයක් ගැන එක එක කෝණ වලින් බැලුව හැකිනේ මේ අපි දැන් කතා කරන්න යන්නේ වෙනත් විදිහකට බෙදන්න දැන් විචල්‍යයන් කියලා මාතෘකාවක් ලියුවානේ ඒ යටතේ ලියා ගන්න විචල්‍යයන් වර්ග දෙකක් සන්තතික විචල්‍යයන් අංක 1 සන්තතික කන්ටිනියස් කියන අදහස සන්තතික විචල්‍යයන් අංක 2 විවික්ත විචල්‍යයන් අපි මේ ගැන කතා කරනවා විවික්ත ඩිස්කන්ටිනියස් කියන අදහසයි මේ තියෙන්නේ අසන්තතික නෙමෙයි සන්තතිකම නෙමෙයි ඔයාලා කෙමිස්ට්‍රි වල ඉගෙන ගන්න සන්තතික අසන්තතික කියලානේ අපි මැත්ස් වල මේ කතා කරන්න යන්නේ මේ විචල්‍යයන් කොටස් දෙකකට මේ බෙදන්න යන්නේ
සන්තතික විවික්ත. සන්තතික විචල්යන් විවික්ත විචල්යන්. ලියාගත්තනේ විචල්යන් වර්ග දෙකකට අපි වෙන් කරා. සන්තතික විචල්යන් විවික්ත විචල්යන්. ලියාගන්න අනුමාත්‍රිකාවක් සන්තතික විචල්යන්. සන්තතික විචල්යන්. සන්තතික විචල්යන්. සන්තතික විචල්යන්. සන්තතික විචල්යක් කියලා අපි කියන්නේ අපි මොකක් හරි විචල්යක් ගත්තොත් ඒ විචල්යය කන්ටිනියස්ලි එක විදිහටම යන්න පුළුවන් නම් අපි ගමු පන්තියක ඉන්න ළමයින්ගේ උස. පන්තියක ඉන්න ළමයින්ගේ උස. පන්තියක ඉන්න ළමයින්ගේ උස කියලා ගත්තාම සාමාන්‍යයෙන් අපි ගමු පහ අඩුම එක්කෙනා කියලා හිතමු. ඊළඟට අඩි 6 වැඩිම එක්කෙනා කියලා ගමු. ඒතර මේ අතර ඕනම අගයක් ගන්න පුළුවන්. මේ අතර ඕනම අගයක් ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒතර මේ ඕනම තැනක් ලකුණු වෙනවා. ඒතර මෙතන ඉඳලා මේ දක්වා ඕනම අගයක් ගන්න පුළුවන් නම් මේක සන්තතික විචල්යක්. ලියා ගන්න සන්තතික විචල්යන් යටතේ දී ඇති විචල්යකට දී ඇති පරාසය තුල ඕනෑම අගයක් ගත හැකි නම් දී ඇති විචල්යකට දී ඇති පරාසය තුල ඕනෑම අගයක් ගත හැකි නම් එම විචල්ය සන්තතික විචල්යක් ලෙස හැඳින්වේ. සන්තතික විචල්යක් ලෙස හැඳින්වේ. දී ඇති විචල්යකට දී ඇති පරාසය තුල ඕනෑම අගයක් ගන්න පුළුවන්. ලංකාවේ ඉන්න 13 වසර ළමයින්ගේ උස අඩුම කෙනා අඩි 5 කියලා හිතමු, වැඩිම කෙනා 6 කියලා හිතුවොත් 5යි 6යි අතර ඕනම අගයක්. දී ඇති පරාසය තුල 5 නෙමෙයි, මේක අපි 4 7 කියලා ගමු. 4 7 ඕන නම් ඒක ප්‍රායෝගිකයි නේද? 4 7 අතර ඕනම අගයක් ගන්න පුළුවන්. 4 7 අතර ඕනම අගයක් ගන්න පුළුවන්. ඒතකොට මේ තමයි දීලා තියෙන පරාසය. දීලා තියෙන පරාසය ඇතුලේ ඕනම අගයක් ගන්න පුළුවන් නම් ඒක සන්තතික විචල්ය. ඊළඟට ලියා ගන්න විවික්ත විචල්ය. විවික්ත විචල්ය. විවික්ත විචල්ය වෙනස්. විවික්ත කියන එක තියෙන්නේ වෙන්මුණ කියන අදහස. විවික්ත විචල්ය. විවික්ත විචල්යක් කියමු අපි හිතමු පොතක තියෙන පිටු ගාන. පොතක තියෙන පිටු ගාන වුණාම ඒක වෙන්නේ කොහොමද? පිටු 20 වෙන්න පුළුවන්. කොලයක් එකක් කියලා ගත්තොත් එහෙනම් 21 වෙන්න පුළුවන්. 22 වෙන්න පුළුවන්. 23 වෙන්න පුළුවන්. 20යි 21යි අතර අගයක් ගන්න පුළුවන්ද? බෑ. 20යි 21යි අතර අගයක් ගන්න බෑ. එතකොට මේ වගේ අර කන්ටිනියස් එකක් නෙමෙයි යන්න කලින් ආවා වගේ. සන්තතිකයකදී අපි කන්ටිනියස් එකක් නේ. කෙලින්ම ඉරක් නෑ ආවේ. ඒක මත ඕනම ලක්ෂයක් නේ. මෙතෙන් දින්නේ මෙන්න මේ අගයන්ගෙන් මොකක් හොයන්නේ මේ. ඒතර මේ වෙන් වෙලා තියෙන්නේ. අපි හිතමු ලංකාවේ 7 වසර ලංකාවේ පාසල් වල ඉන්න 7 වසරේ ළමුන්. ළමුන් කිව්වහම ළමුනුත් භාග සංඛ්‍යාව වෙන්න බෑනේ. ළමුන් 20ක් වෙන්න පුළුවන්. 21ක් වෙන්න පුළුවන්. 22ක් වෙන්න පුළුවන්. 23ක් වෙන්න පුළුවන්. 24ක් වෙන්න පුළුවන්. විවික්ත නම් වෙන්නේ එක දිගට අගයන් ටික ඔක්කොම එන්න විදිහක් නැහැ. එන්නේ පොයින්ට්. ඒක මතක තියාගන්න. හරි. කලින් අපි මේ සන්තතික විචල්යන් ලිව්වා නේද? ඒකට උදාහරණ ලිව්වේ නැහැනේ. ඒකට උදාහරණයක් ලියලා මෙන්නක. සන්තතික විචල්යන් වලට තියෙන විදිහට උදාහරණයක් ලියා ගන්න. සන්තතික විචල්යන් වලට අපි උදාහරණයක් ගමු. ලංකාවේ 7 වසර සිසුන්ගේ උස. ලංකාවේ
පාසල් වල 7 වසර සිසුන්ගේ උස. මේ සන්තතිකයකට කිව්වේ. ඒ වගේම පරිසර උෂ්ණත්වය කියලා ගමු. පරිසර උෂ්ණත්වය කියන දේටත් එහෙම වෙන්න පුළුවන් නේ. පරිසර උෂ්ණත්වයත් ඕනම වගයක් ගන්න පුළුවන්. පරිසර උෂ්ණත්වය ඕනම වගයක් ගන්න පුළුවන්. පරිසර උෂ්ණත්වය. පරිසර උෂ්ණත්වය. හොඳයි. දැන් ඒක ඉවර කරලා අපි යමු විවික්ත. විවික්ත විචල්යන් වලට එන්න. විවික්ත විචල්යන් වල ලියන්න. විවික්ත විචල්යන් වල දී ඇති විචල්යකට දී ඇති පරාසය තුල කිසියම් අගයන් සමුදායක් පමණක් ගත හැකි නම් කිසියම් අගයන් සමුදායක් ගොඩක් මේ සමුදායන් දී ඇති විචල්යකට දී ඇති පරාසය තුල කිසියම් අගයන් සමුදායක් පමණක් ගත හැකි නම් එම විචල්ය විවික්ත විචල්යක් ලෙස හැඳින්වේ. එම විචල්ය විවික්ත විචල්යක් ලෙස හැඳින්වේ. උදාහරණ විදිහට ලියා ගන්න පොතක ඇති පිටු ගණන. එක දිගට එන්න බෑ. පූර්ණ සංඛ්‍යා එන්නේ. මෙතන පූර්ණ සංඛ්‍යා වීම අත්‍යවශ්‍ය කාරණයක් නෙමෙයි. මොනවා හරි දෙයක් වෙන් වෙලා එනවා නම් ඒක විවික්ත විචල්ය. ඊළඟට ඒ වගේම ලියා ගන්න ශ්‍රී ලංකාවේ පාසල් වල සිටින 8 වසරේ සිටින සිසුන් සංඛ්‍යාව. 8 වසරේ සිටින සිසුන් සංඛ්‍යාව. සිසුන් සංඛ්‍යා දශම සංඛ්‍යාව වෙන්න බෑ. ඒතකොට එතන ඉන්නේ පූර්ණ සංඛ්‍යා ටික. හොඳයි. දැන් මෙහෙම මේ විචල්යන් වර්ග දෙකක් තියෙනවා කියලා අපි ඉගෙන ගත්ත හේතුවක් ඇතුව අපි කලණය කියන පාඩම තමයි මේක ප්‍රධාන පාඩම විදිහට ඉගෙන ගන්න මේ පාඩම් සෙට් එකේ මේ කලණයදී අපි dy යට dx කියලා අකුරක් පාවිච්චි කරනවා. මම පේපර් පැටවල බලලා දැකලා ඇති. ඒ වගේම ඔයාලා ඉන්ටර්නෙට් එකේ බලපුවාම ඔයාලට මෙන්න මෙහිම අකුරු දෙකක් වෙන්නේ. මේ අකුරු දෙක වෙනස්. ඩාබ y යට ඩාබ y. එතකොට මේ තමයි ඔය වර්ග දෙක. මේක උසස් පෙළ සිලබස් එකේ කතා කරන්නේ නෙමෙයි. මේ කතා කරන්නේ විවික්ත විචල්යන් ගැන. ඒව ගැන ඔයාලට කැම්පස් ගියාට පස්සේ ඉගෙන ගන්න. මේක ගැන තමයි අපි කතා කරන්නේ. මේකේ තියෙන තීරි පාවිච්චි කරන්න එපා. සමහර තීරි වලින් අවකලන උත්තර එකපාර ගත්ත හැකි. හැබැයි සිද්ධාන්තයක් විදිහට වැටෙනවා. මේක පාවිච්චි කරන්නේ නැහැ අපි. අපි පාවිච්චි කරන්නේ මෙහා විතරයි. තරු ලකුණක් දාලා ලියා ගන්න. උසස් පෙළ කලණයේ යටතේ අප සාකච්ඡා කරනු ලබන්නේ උසස් පෙළ කලණයේ යටතේ අප සාකච්ඡා කරනු ලබන්නේ සන්තතික විචල්යන් පිළිබඳ පමණි. හොඳයි. ඊළඟට අපිට මේ ගණන් ඇතුළේදී ශ්‍රිත වර්ග සෑහෙන්න හම්බ වෙනවා. අපි ශ්‍රිතයක් කියන්නේ මොකක්ද කියලා දන්නව නේද? හරි. අපි ශ්‍රිත වර්ග ගැන පොඩ්ඩක් කතා කරමු. ලියන්න ශ්‍රිත වර්ග. ඊයටදී අංක 1 VGS ශ්‍රිත. අපි VG ශ්‍රිතයක් සාමාන්‍යයෙන් ගන්නවා y සමානයි 5x ධන 4. xy අතර මේ සාමාන්‍ය සම්බන්ධතාවය. xy ම වෙන්න ඕනේ වෙනස් වූ තිබ්බට කමන්නේ. u වර්ගයේ ධන 4u ධන 1. මේ වගේ දෙන්නෙක් අතර මේ විදිහට සම්බන්ධ වීම. මේ වගේ කෙනෙක් දැක්කොත් අඳුර ගන්න මේ ඉන්නේ VG ශ්‍රිතය.
හොඳයි. දෙවෙනි වර්ගය අංක 2 ත්‍රිකෝණමිතික ශ්‍රිත. ත්‍රිකෝණමිතික ශ්‍රිත. ත්‍රිකෝණමිතික ශ්‍රිත. ත්‍රිකෝණමිතික අනුපාත සම්බන්ධ නම් ඉච්චරයි. y සමානයි sin 2x. b සමානයි tan වර්ගයේ θ ධන 5යි cot θ. මේ වගේ ත්‍රිකෝණමිතික ඈත් එක සම්බන්ධ නම් මේක ත්‍රිකෝණමිතික ශ්‍රිතයක්. ඊළඟට තුන්වෙනි එක්කෙනා ලඝු ගණක ශ්‍රිත අපි අරගමු. ලඝු ගණක වලින් සම්බන්ධ වෙන ශ්‍රිත y සමානයි ලඝු a පාදයට x. ඔයාලා දන්නව නේද ලඝු 10 පාදයට x අපි කොහොමද හඳුන්වන්නේ? LGX නේ. ඒ වගේම අපිට කලනේදී ගොඩාරියක් වැදගත් එක්ක නා තමයි ලඝු e පාදයට x. ලඝු e පාදයට x අපි කොහොමද හඳුන්වන්නේ? LNX. මේ දෙකත් හොඳට මතක තියාගන්න. කෙටියෙන් මේත් එක්ක මේ දෙකත් මතක තියාගන්න. e කියන්නේ කවුද කියලා දන්නවනේ? e කියන්නේ කවුද? එක ධන x බෙදීම එකකම ආරෝපිතය x වර්ග බෙදීම දෙකකම ආරෝපිතය ex කියන්නේ x ඝනය බෙදීම තුනකම ආරෝපිතය මේ වගේ. ඝාතීය ශ්‍රිතය. මේ කියන්නේ ඝාතීය ශ්‍රිතය. මේකත් අවශ්‍ය නම් නෝට් එකක් දාගන්න. ලඝු ගණක ශ්‍රිතය යටතේම මොකද අපිට LNX සෑහෙන හම්බ වෙනවා බහුලවම හම්බ වෙනවා. ඒ කවුද කියන එක ගැන සටහනක් දාගන්න. මේකට තව උදාහරණයක් දෙකක් තියාගත්තර ගමන්නේ. v සමානයි ln වර්ග x ධන 1යට lg 2x ඔය වගේ එකෙන් ක්‍රියා ගන්න. ලඝු සම්බන්ධ වෙන. හරියටනේ. ඊළඟට ලියන්න 4 ප්‍රතිලෝම වෘත්ත ශ්‍රිත. ප්‍රතිලෝම වෘත්ත ශ්‍රිත. ප්‍රතිලෝම වෘත්ත ශ්‍රිත. මේ කතා කරන්නේ ඉන්වර්ස් කියන්නේ. ඉන්වර්ස්. එතකොට ඔයාලට කොහේ හරි දැනගන්න තියෙනවා නම් cos inverse x ධන tan inverse 2x මේ වගේ කියනවා. නැත්නම් y සමානයි cos inverse 2 θ ධන 4. ලියාගන්න මේ වගේ උදාහරණයක්. මේ තියෙන්නේ ප්‍රතිලෝම වෘත්ත ශ්‍රිත. හොඳයි. අපිට බහුලවම හම්බෙන්නේ විචල්‍යක නියත බලනේ ශ්‍රිත විදිහට විචල්‍යක නියත බල හම්බෙන්නේ. බොහොම කලාතුරකින් අපිට හම්බ වෙනවා විචල්‍යක විචල්‍ය බල. විචල්‍යක විචල්‍ය බල. එයාලා ගණන් ඇතුලේ ආවම ටිකක් දරුණුයි. එයාලට වෙනම ක්‍රම ඕනේ. ඒකට එයාලා ගැන අපි වෙනම අධ්‍යයනය කරන්න ඕනේ. අපි කලණයටදී එයාලා ගැන වෙනම අධ්‍යයනය කරනවා. අපිට එයාලා ගොඩක් වැදගත්. අපි එයාලා ගැන වෙනම අධ්‍යයනය කරමු. එයාලගේ ශ්‍රිත වර්ගය ලියා ගන්න. ඒක ලියා ගන්නකො.
උදාහරණ ලියා ගන්න. y සමානයි x වල x. y සමානයි x වල y වල x වල y. ඔය වගේ දිගටම යන එක. ඊළඟට cos x ගේ sin x බලය දාන 4. මේ වගේ විචල්‍යක විචල්‍ය බල තියෙන අය. එයාලා අපිට ගොඩාරියක් වැදගත්. ඒකත් සඳහන් කරගන්න. හොඳයි. අපි ශ්‍රිත වර්ග ගැන පොඩ්ඩක් බලමු. අපිට මේ පාඩම් සෙට් එකේදී මේ වගේ ශ්‍රිත වර්ග හම්බ වෙනවා. ඒක නිසා අපි මේ පොඩ්ඩක් බලමු. හොඳයි. තව වැදගත් දෙයක් අපි බලමු. ලියා ගන්න මාතෘකාව අනිර්ණයාකාර. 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 නිර්ණය කරන්න බැරි අය. අනිර්ණයාකාර. නිර්ණය කරන්න බැරි අය ගැනයි අපි මේ කතා කරන්න යන්නේ. අනිර්ණයාකාර. නිර්ණය කරන්න බැරි අය. අපිට සාමාන්‍යයෙන් අපේ තිබ්බා කියලා හිතන්න 10 ඍණ 27. 10 ඍණ 27. අපිට බිංදුව වෙනකොට ලියන්න බැයිද? කීයද දෙන්නේ? 0.000000 බිංදු කීයද? 27ක් නේ. 27 කොයි එක. ඒ වගේම 10 ඍණ 100. හැබැයි මේ දෙන්න සංසන්දනය කරොත් මොකද වෙන්නේ? මෙතන ලොකු වෙනසක් තියෙනවා. අපිට ආවා කියලා හිතන්න බිංදුව බෙදීම බිංදුව. බිංදුව බෙදීම බිංදුව. බිංදුව බෙදීම බිංදුව කියන එකට මම සරල උදාහරණයකට යන්නම්. බිංදුව බෙදීම බිංදුව කියන එක කෙනෙක් හිතන්න පුළුවන් මේ බිංදුව 10 ඍණ 27යි. මේ බිංදුව 10 ඍණ 500 කියලා හිතන්න පුළුවන්. එහෙම වුණොත් මේක 527ම කියලා ගමුකෝ. එතකොට මේක 10 500 වෙනි බලන්නේ. 10ව 500ක් නේ. 10 වැඩි කිරීම 10 වැඩි කිරීම 10 වැඩි කිරීම 10 වැඩි කිරීම මේක ඉතා විශාල අගයක්. මේක එතකොට අපිට අනන්තය කියලා හිතන්න පුළුවන් නේ. ඒ වගේම බිංදුව බෙදීම බිංදුව කෙනෙක් කියන මේ දෙකම 10 ඍණ 27 තමයි කියලා අපි හිතමු. එතකොට මේක කීයද? තව කෙනෙක් කියන්න පුළුවන් මේක 1යි කියලා. බිංදුව බෙදීම බිංදුව. බිංදුව බෙදීම බිංදුව අපි හිතමු මේක තිබ්බ කියලා 10 ඍණ 527 බෙදීම 10 ඍණ 27. එතකොට මෙතනින් එනවා 10 ඍණ 500ක්. 10 ඍණ 500ක් කියන්නේ මොකද්ද? 0.000000 500ක් කියලා එක. එතකොට මේකත් නිකන් කීය වගේද? මේකත් බිංදුව වගේනේ. එතකොට බිංදුව බෙදීම බිංදුව එක්කෙනෙක් එක කෝණකින් බලපුවම එයාට හිතනවා මේක අනන්තයක් කියලා. තව එක්කෙනෙක් තව කෝණකින් බලපුවම එයාට පේනවා මේක බිංදුවයි කියලා. තව එක්කෙනෙක් තව කෝණකින් බලපුවම එයාට පේනවා මේක එකයි කියලා. එහෙනම් බිංදුව බෙදීම බිංදුව කියන්නේ ඇත්තටම නිර්ණය කරන්න පුළුවන් අගයක් නෙමෙයි. මම මේ සරලව කියන්නේ මේවා අපිට ඔප්පු කිරීම කරන්න පුළුවන්. ඒ වුණාට අපි කරන්නේ නැහැ. අපිට ඒක A level syllabus එකට අදාළ නැහැ. මතක තියාගන්න බිංදුව බෙදීම බිංදුව සරලව මේ විදිහට මතක තියාගන්න අනිර්ණයාකාර. නිර්ණය කරන්න බැරි කියන්නේ. ඒ වගේමයි අනන්ත බෙදීම අනන්ත කියන්නේ. අනන්ත බෙදීම අනන්තයත් නිර්ණය කරන්න බෑ. ඒකත් ඉතා විශාල අගයන් දෙයක්. ඉතා විශාල අගයන් දෙයක්. බිංදුව ඍණ බිංදුව කීයද? ඉතා කුඩාගයකින් ඉතා කුඩාගයක් අඩු වෙනවා. ඉතා කුඩාගයකින් ඉතා කුඩාගයක් අඩු වුනහම ඉතා කුඩාගයක් එනවා. එතකොට ඒක බිංදුවක්. ඒක ගැන ප්‍රශ්නයක් නැහැ. මෙයාලගෙන් ප්‍රශ්නයක් තියෙනවා. අනන්තයෙන් අනන්තයක් අඩු වුනහම අනන්තේ ඍණ අනන්තේ. අනන්තේ ඍණ අනන්තේ. ඉතා විශාල අගයකින් ඉතා විශාල අගයක් වෙනවා. නිශ්චිත අගයක් නැහැ. ඉතා විශාල අගයක්. මෙයා වගේ මෙයා දෙගුණයක් වුණොත් මේක අනන්තයක්. මේ දෙන්න සමාන වුණොත් මේක බිංදුවක්. මෙයාට වඩා මෙයා දෙගුණයක් වුණොත් ඍණ අනන්තයක්. එතකොට මේකටත් නිශ්චිතව කියන්න බෑ. ඉතා විශාල අගයකින් ඉතා විශාල අගයක් අඩු වුණාම
ඒක අනන්තයක් වෙන්න පුළුවන්, බිඳුවක් වෙන්න පුළුවන්, ඍණ අනන්තයක් වෙන්න පුළුවන්. ඒක නිසා මෙයත් අනිර්ණ්‍යාකාරයි. අනන්තේ ඍණ අනන්තේ. අපිට බහුලවම හම්බෙන අනිර්ණ්‍යාකාර වෙන්නේ බිඳුව බෙදීම බිඳුව අපිට බහුලවම හම්බෙන අනිර්ණ්‍යාකාරය. අනන්ත ඍණ අනන්තේ අපිට බහුලවම හම්බෙන අනිර්ණ්‍යාකාරය. ඒ වගේම අපිට තවත් වැදගත් එක්කෙනෙක් හම්බෙනවා. අපි පොඩි කාලේ නම් පාඩම් කරන් ඉන්නා නේද? බිඳුවෙන් ඕනම එකක් වැඩි වුණොත් බිඳුවයි කියලා. බිඳුවෙන් ඕනම එකක් වැඩි වුණාට බිඳුව වෙන්නේ නැහැ. බිඳුව අනන්තයෙන් වැඩි වුණොත් බිඳුව අනන්තයෙන් වැඩි වෙනවා. බිඳුව අනන්තයෙන් වැඩි වුණොත් මේක බිඳුවක් වෙන්නත් පුළුවන්, අනන්තයක් වෙන්නත් පුළුවන්, ඕනගයක් වෙන්න පුළුවන්. ඇයි? මේ බිඳුව කියන එක කෙනෙක් කියන්න පුළුවන් මේක 10 ඍණ 500 කියලා. මේ අනන්ත කියන එක 10 ධන 500 කියලා කෙනෙක් හිතන්න පුළුවන්. එහෙම වුණොත් මේක යදී එකයි. මේක 10 10 වෙනි බලය වුණොත් මේ අනන්තය. එතකොට මේක අනන්තය. මේක අනිත් පැත්තට ගියොත් බිඳුව. එතකොට මේකත් නිශ්චය කරන්න බෑ. මේකත් නිර්ණය කරන්න බෑ. අපිට තවත් බහුලවම හම්බෙන කෙනෙක් තමයි බිඳුව වැඩි කිරීම අනන්තය. බිඳුව වැඩි කිරීම අනන්තය. බිඳුව වැඩි කිරීම අනන්තයත් අනිර්ණ්‍යාකාරයි. මේ අපිට බහුලවම හම්බෙන කට්ටිය මේ විදිහට පොඩ්ඩක් හිතලා බලන්න. මේවත් අපිට හම්බ වෙනවා සාමාන්‍යයෙන්. අනිර්ණ්‍යාකාර වලට උදාහරණ ලියාගන්න මෙන්න මේ සෙට් එක. අනිර්ණ්‍යාකාර වලට උදාහරණ ලියාගන්න බිඳුව බෙදීම බිඳුව අනන්ත බෙදීම අනන්තය අනන්තය ඍණ අනන්තය බිඳුව වැඩි කිරීම අනන්තය. මේ බහුලවම හම්බෙන අනිර්ණ්‍යාකාර. හොඳයි සරහන් දාගන්න ඉතින් නේද? හොඳයි. තරු ලකුණක් දාලා ලියාගන්න. තරු ලකුණක් දාලා ලියාගන්න. මේ කතා කරන්න යන්නේ සීමා පාඩමට කලණි පාඩමට කරන්නේ මේ සංයුක්ත ගණිතය ඕනම පාඩමකට ලියන්න තරු ලකුණක් දාලා සංයුක්ත ගණිතයේහි ඕනෑම සංයුක්ත ගණිතයේහි ඕනෑම ගැටලුවක් සඳහා සංයුක්ත ගණිතයේහි ඕනෑම ගැටලුවක් සඳහා පිළිතුර ලෙස අනිර්ණ්‍යාකාරයක් ඉදිරිපත් කළ නොහැක. පිළිතුර ලෙස අනිර්ණ්‍යාකාරයක් ඉදිරිපත් කළ නොහැක. පිළිතුර ලෙස අනිර්ණ්‍යාකාරයක් ඉදිරිපත් කළ නොහැක. පිළිතුර ලෙස බිඳුවද අනන්තයේද ඇතුළත්ව ඕනෑම තාත්වික සංඛ්‍යාවක් ඉදිරිපත් කළ හැකියි. හොඳයි. මතක තියාගන්න එතකොට ඕනම ගානක පිළිතුර විදිහට තාත්වික සංඛ්‍යාවක් ඉදිරිපත් කරන්න පුළුවන්.
ඒ වගේම තාත්වික සංඛ්‍යාවක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම බිඳුව යන අංකයත් පිළිතුරු විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි අනිර්ණයාකාරයක් ඉදිරිපත් කරන්න බෑ. හැබැයි මතක තියාගන්න තාත්වික සංඛ්‍යා කිව්වට සංකීර්ණ සංඛ්‍යා පාඩම ඇතුළේදී විතරක් සංකීර්ණ සංඛ්‍යාවක් ඉදිරිපත් කරන්න පුළුවන්. අතාත්වික සංඛ්‍යාවක් ඉදිරිපත් කරන්න පුළුවන්. මේ අතාත්වික සංඛ්‍යා කියන්නේ අනිර්ණයාකාර නෙමෙයි. අතාත්වික සංඛ්‍යා කියන්නේ වෙනම සංඛ්‍යා වර්ගයක්. එතකොට ඔයාලා මතක තියාගන්න ඕනේ අනිර්ණයාකාරයක් අඳුරගන්නේ කොහොමද කියලා ඔයාලා මුලින්ම බලන්න ඕනේ. එතකොට ඔයාලගේ මේ පාඩමේ තියෙන සීමාව පාඩමේ තියෙන ප්‍රධානතම පොයින්ට් එක තමයි පිළිතුරක් විදිහට අනිර්ණයාකාරයක් ඉදිරිපත් කරන්න බෑ. පිළිතුර අනිර්ණයාකාරයක් වෙනවා නම් මොනවා හෝ ක්‍රමයක් භාවිතා කරලා ඒ අනිර්ණයාකාරය ඉවත් කරන්න ඕනේ. හොඳයි. අපි දැන් ප්‍රශ්න වලට එමු. දැන් අපි බලමු. ලියාගන්න මාතෘකාවක් සීමාව අර්ථ දැක්වීම. මොනවා කරන්නද කලින් අපි සීමාව අර්ථ දක්වමු. මාතෘකාව ලියුවේ නැහැ නේ. ලියාගන්න ප්‍රධාන මාතෘකාව සීමාව. සීමාව. දැන් අපි සීමාව පාඩම ගැන මේ කතා කරන්න යන්නේ. පාඩමට එන්න යන්නේ. කල්ණි ගැන අපි මේ කතා කරේ. කල්ණි ඔක්කොටම සෙට් එකට උවමනා වුණු දේවල් දැන් කතා කරේ. දැන් ලියන්න සීමාව. ප්‍රධාන මාතෘකාව සීමාව. ප්‍රධාන මාතෘකාව සීමාව. ලියන්න ඒ යටතේ සීමාව අර්ථ දැක්වීම. සීමාව අර්ථ දැක්වීම. සීමාව අර්ථ දැක්වීම. ලියන්න සිංහලෙන් ලියා ගන්න. x යගේ x අකුරු ලියා ගන්න. x යගේ සිම්පල් a කරා ළඟා වන විට සිංහලෙන් ලියා ගන්න. x යගේ සිම්පල් a කරා ළඟා වන විට x යගේ සිම්පල් a කරා ළඟා වන විට fx යගේ capital L කරා ළඟා වේ නම් x යගේ a කරා ළඟා වන විට x යගේ a කරා ළඟා වන විට fx යගේ capital L කරා ළඟා වේ නම් සීමාව x a කරා යද්දී fx සමානයි කියන්නේ. මේක ලියන්න මේ දෙකම එකකින් ඉන්න ඕනේ. දැන් මම ටිකක් පොඩි ලියන්න. සීමාව x a කරා ළඟා වන විට fx සමානයි කියන්නේ. මේක ලියන්න ලෙස අර්ථ දැක්වීම. ලෙස අර්ථ දැක්වීම. මේ ඔයාලා මේ පොඩි කාලේ ඉඳන් කරන x සමානයි a නම් y කීයද කියලා අහන සිද්ධාන්තය තමයි මේ යන්නේ. වෙන මොකද දරුණු දේවල් නෑ මේ. x වලගේ a කරා ළඟා වන විට fx යගේ මේ කතා කරන්නේ. ළඟා වීමයි කියන එක අපි ඉස්සරහින් තීරෙත් එක්ක කතා කරමු. මේක අපි සරල අදහස දියොත් අපිට දුන්නොත් y සමානයි 4x කියලා x සමානයි 2 විට y කීයද? y 2යි. මේ වගේ අදහසක්ම තමයි තියෙන්නේ y යටයි. මෙතන fx කියන එක කෙනාව අපි ගත්තොත් 4x කියලා. මෙතන 2යි නම් මේ x 2ට යද්දී 4x කියගේ 4 වාරයක් 2 8යි. සීමාව x 2ට යද්දී 4x. මොකද්ද කරන්නේ? එතකොට x තිබ්බ තැනට 2 දාන්න. කීය දෙන්නේ? 8යි. ඔයාලා පොඩි කාලේ ඉඳන් දන්න දෙයමයි කියලා හිතා ගන්නකො. දරුණු දේවල් නෑ මෙතන. එහෙම දරුණුත් අපි කොහොමද ගලවන්නේ කියලා බලමු. උදාහරණයක් විදිහට මේක ලියා ගන්න එක. සීමාව x 2ට යද්දී 4x කියන්නේ. එතකොට අපිට එනවා 4 වැඩි කිරීම x වෙනකොට 2 8යි. x 2යි නම් y කීයද? හොඳයි. එතකොට මේ දෙන්නේ අපි සීමාව ගානක් හදලා තමයි. හරි. අපි තියරි පළවෙනි පොයින්ට් එක ලියමු. තරු ලකුණක් දාලා ලියා ගන්න.
සීමාව ගැටලුවක පළවෙනි පොයින්ට් එක සීමාව ගැටලුවක සීමාව ආදේශ කළ විට අනිර්ණයාකාරයක් නොලැබේ නම් ඒක තමයි අපි ප්‍රධාන පොයින්ට් එක අනිර්ණයාකාරී කියන කාරණේ සීමාව ගැටලුවක සීමාව ආදේශ කළ විට අනිර්ණයාකාරයක් නොලැබේ නම් සීමාව ආදේශ කර පිළිතුරු ලබා ගන්න. අපි ගණන් දෙයක් හදමු. මේක අපි 1 කියලා ගමු. අපේ පළවෙනි පොයින්ට් එක තමයි අනිර්ණයාකාරයක් නොවන විට ඒකේ පළවෙනි පොයින්ට් එක ගැන මේ කතා කරන්නේ. එතකොට ඒකේ පළවෙනි ගාන 1 කියලා ගන්න මම උදාහරණය සීමාව x 2ට යද්දී x වර්ගයේ ධන 4 යට x ධන 2 කීය දෙන්නේ එතකොට 2 වර්ගයේ ධන 4 යට 2 ධන 2නේ දෙකෙන් ඔක්කොම බෙදුවොත් 2 ධන 2 යට 2යිනේ 1 1 1 ධන 1 වෙනවා දෙකෙන් බෙදුවොත් 2යි 4 බෙදීම 2 2යි කියලා එන්නේ හදාගන්න අනිර්ණයාකාරයක් ආවේ නැත්නම් සීමාව ආදේශ කරලා පිළිතුරු ලබා ගන්නවා මේ ගණන් ටිකක් හදමු පිට එක 1 2 සීමාව x ඍණ 3ට යද්දී x ගණයේ ධන 27ට x ඍණ 3 මේ ගණන් ටික හදාගෙන යමු 1 3 සීමාව x 1ට යද්දී x ගණයේ ධන 1ට x ගණයේ ඍණ 1 ඊළඟ ගාන සීමාව x ඍණ 1ට යද්දී x ගණයේ ධන 1ට x ධන 1 මේ ගණන් තුනක් හදමු මේත් එක්කම ඔයාලා හදා යන්න ඊළඟට හරිද කියලා අපි බලමු 1 1 1 2 1 3 1 4 පළවෙනි ගානට අපි සීමාව ආදේශ කරා අනිර්ණයාකාරයක් ආවේ නැහැ එහෙනම් ඒක තමයි උත්තරය දෙවෙනි ගානට ආදේශ කරලා බලමු අනිර්ණයාකාරයක් ආවේ නැත්නම් ඒක තමයි අන්තිම උත්තරය අනිර්ණයාකාරයක් ආවොත් බලමු එතනින් පස්සේ මොකද කරන්නේ කියලා